Hi, welcome back to my YouTube channel. ඉතින් ඔයාලට අදත් වීඩියෝ එකක් අරන් ආවා. අද වීඩියෝ එකෙන් ගෙනාවේ රේසින් කලාව කරන අයට අවශ්‍ය කරන දෙයක්. ඉතින් හැමෝම වගේ අහනවා රේසින් කලාව රේසින් නිර්මාණ කරන්න පටන් ගනිද්දි මොනවද අපිට ඕන කරන අමුද්‍රව්‍ය කියලා. ඉතින් මේ වීඩියෝ එකෙන් කතා කරන්න ආවේ මොනවද අපිට ඕන කරන සිලිකන් මෝල්ඩ් වර්ග කියලා. විවිධ සිලිකන් මෝල්ඩ් වර්ග තියෙනවා. ඉතින් හැමදේ ගැනම ඕන කරන හැම දෙයක් ගැනම මම වෙනම වීඩියෝස් අරන් එන්නම් ඔයාලගේ පහසුව සඳහා. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් වෙළඳපොලේ මේ මෝල්ඩ් වර්ග විකුණන්න තියෙනවා ඕන තරම්. ගොඩක් පේජ් තියෙනවා. ඊළඟට අපිට AliExpress එකෙන් උනත් ගෙන්වා ගන්න පුළුවන්. ටිකක් කල් යනවා හැබැයි ඒත් ඉතින් අඩු මුදලකට ගෙන්වා ගන්න පුළුවන්. තව ඕන තරම් පේජ් එහෙම තියෙනවා. අපිට රේසින් බඩු ගන්න පුළුවන්. මම තව වීඩියෝ එකක් මේ අරන් එන්නම් ඔයාලට අඩුවට බඩු ගන්න පුළුවන් තැන් මොනවද කියලා. ඉතින් ගොඩක් විවිධ මෝල්ඩ් වර්ග තියෙනවා. මුලින්ම ඉතින් රේසින් කලාව කරන්න පටන් ගන්න කෙනෙක්ට ඔක්කොම එක සැරේ කරන්නේ නැහැනේ. ඉතින් ඔයාලා කරන්න ඉන්න නිර්මාණ අනුව ඔයාලට මේ සිලිකන් මෝල්ඩ් වර්ග තෝරගන්න පුළුවන්. ඉයරින් මෝල්ඩ්, පෙන්ඩන්ට් මෝල්ඩ්, ඊට පස්සේ බුක්මාර්ක් මෝල්ඩ්, මේ ඇල්ෆබෙට් මෝල්ඩ් එක, විවිධ ෂේප් වර්ග තියෙනවා, හાર્ට් ෂේප්. අපිට ඕනෑ මෝල්ඩ් එකක් තෝරගන්න පුළුවන්. එහෙම ඔයාලට රේසින් කලාව ආරම්භ කරන්න පුළුවන්. එහෙනම් සුබ දවසක්. Thank you.